පිස්සු ඩිලෝ එළිය හාලන්න බෑ. එළිය හාලන්න බෑ. මේ ෆෝන් එකක් දෙන්න ෆෝන් එක. බයින්න බා බයින්න බා. බැසෙන බැසෙන. බිස්කට් ටික අරන් එළියට දාන්න. බිස්කට් ඩිලෝ බිස්කට් ටික එළියට දාන්න. රොසන් බිස්කට් ටික අරන් එළියට. ඩිලෝ එළිය ඇතුලේ කැඩුවානේ. ඇතුලේ කැඩුවනේ. ඩිලෝ මොලේනේ. මල්ලි බරේ. බිස්කට් ටික එළියට දාන්න. එළියට දාන්න. ඩිලෝ ඔය මොනව? එළියට දාන්න. බිස්කට් ටික එළියට දාන්න. ඕම දාන්න. බෑග් එක දාන්න එපා. කැම. අර ඒ සුනේ ගිල්ලන්ඩ thank you very much. කැම ටික එළියට දාන්න. කැම එළියට දාන්න. බය වෙන්න. එළියට දාන්න. කැම ටික බය වෙන්න එපා. එළියට දාන්න කැම ටික. අයියේ මොකුත් නැහැ මාත් මොකුත්